බටර් චිකන් එක දාගමු. ගයිස් වාව්. Hello food lovers, ආයුබෝවන්. සුබ දවසක් මගේ රත්තරන් යාළුවෝ හැමෝටම. අදත් මං ඇවිල්ලා තින්නේ ඔන්න බජට් එකට ඉන්දියන් ෆුඩ් try කරන්න පුළුවන් සුපිරි ප්ලේස් එකක් හොයාගෙන. ඉතින් ඔයාලට මෙතනින් ඔන්න ඉන්දියන් ෆුඩ් try කරන්න පුළුවන්. යාපනයට ගියා වගේ, ඉන්දියාවට ගියා වගේ ඒ වයිබ් එකටම ඔන්න ඔයගොල්ලන්ට බම්බලපිටියේදී ඉන්දියන් ෆුඩ් try කරන්න පුළුවන් සුපිරි ප්ලේස් එකක්. ඉතින් මේගොල්ලන්ගේ ප්‍රයිසස් මාරම රීසනබල්. ඉතින් ඒ නිසා තමයි මේ පැත්තට ඇවිල්ලා තියෙන්නේ. මේ තමයි Rhythm of Kailasa. ඉතින් එහෙනම් අද කියන්නම් Rhythm of Kailasa එකේ අලුත් වෙච්ච මෙනු එකේ අලුත් කෑම වර්ග මොනවද? ඒ රස කොහොමද කියලා. ඉතින් එහෙනම් මේ වීඩියෝ සේව් කරලා තියාගන්න. ඊවිනිං වයිබ් එකේ යාළුවොත් එක්ක ඇවිල්ලා ඉවරලා ඔයාලටත් පුළුවන් මෙතන සුපිරියටම හැන්ග් අවුට් එකක් වෙන්න යාළුවොත් එක්ක, ඒ වගේම ගර්ල්ෆ්‍රෙන්ඩ් එක බොයිෆ්‍රෙන්ඩ් එක ඔයාලටත් පුළුවන් මෙතනින් ඉන්දියන් වයිබ් එකටම ඉන්දියන් රසටම කෑම ටිකක් රීසනබල් ප්‍රයිස් වලට බජට් එකට try කරන්න. ඉතින් එහෙනම් මං අද ඇවිල්ලා තියෙන්නේ Rhythm of Kailasa. එන්න මතක ඇතුළට යන්න. ඔන්න ගයිස් අපි ළඟට ඉන්නේ මෑඩ් මන්ච් එකේ සුපිරිම මේගොල්ලන්ගේ පරාටා වෙරයිටිස් ගොඩක් තියෙනවා. වෙරයිටි පරාටා කීපයක්ම තියෙනවා. මොනවද අපිට එන්නේ? ඝී පරාටා. ගයිස් ඝී පරාටා, නූල් පරාටා. වාව්. කොයින් පරාටා. කොයින් පරාටා. වාව්. ඒ වගේම මේගොල්ලන්ගේ තියෙනවා ඔන්න කරි වෙරයිටිස් කීපයක්ම තියෙනවා. කරි වෙරයිටිස් ගොඩක් තියෙනවා. වාව්. Butter chicken, egg masala, butter chicken, egg masala, beef curry, beef curry, Vizhinjam chicken, Vizhinjam chicken එක. Sri Lanka first time. Sri Lankan first time එක නේ. Tawa fish tawa. Fish tawa offer. වාව්. ඔන්න ඉන්දියන් වයිබ් එකට වෙනස්ම එක්ස්පීරියන්ස් එක ගන්න යන්නේ. මේක තමයි මෑඩ් මන්ච් එකේ මට හම්බෙච්ච සුපිරිම කෑම ටික. අපි යන try කරලා බලමු. මේකවල තියෙනවා වෙරයිටි පරාටා ගොඩක්. ඒ වගේම කරි වෙරයිටිස් තියෙනවා පහක්. අපි try කරමු කොහොමද කියලා බලමු. බටර් චිකන් එක දාගමු. ගයිස් මුලින්ම අපි ගමු බටර් චිකන් එකෙන් එක්ක. Yes guys. Wow. Mad Munch එකේ ගොඩක් ස්පෙෂල් මේ පරාටා වෙරයිටිස් ආ. වෙරයිටි පරාටා ගොඩක් තියෙනවා. ඒ වගේම ඒගොල්ලන් කරිස් ගොඩක් තියෙනවා බටර් චිකන් එක්ක. චියර්ස් මචං. Guys, wow. Cheers guys. Cheers මචං ආ. wow. පිස්සු හැදෙනවා මේක ඇත්තටම පට්ට රසයි. ඉතින් වෙරයිටි පරාටාස් මේගොල්ලන්ගේ ගොඩක් තියෙනවා. ඉතින් මම මේකෙන් තුනක් අරන් තියෙනවා වෙරයිටිස්. ඉතින් ඒ වගේම මේගොල්ලන්ගේ කරි වෙරයිටිස් උත් ගොඩක් තියෙනවා. ස්පෙෂල් එකක් තමයි පොට් එකේ වෙලා තියෙන්නේ. ඉතින් මේ හැම එකකින්ම ඔයගොල්ලන්ට ඔන්න අවైలබල් තියෙනවා. ඔයා කැමති විදිහට මෙතනින් ඔන්න කස්ටමයිස් කරලා ගන්න පුළුවන්. අපි try කරමු තව කරි එකක්. ගයිස් මේක තමයි එග් මසාලා එක. අපි try කරමු මේකත් එක්ක. එග් මසාලා ටිකක් දාගමු. ගයිස් wow. අපි මේක තමයි ස්පෙෂල් බීෆ් කරි එක. ෂා මාරම සුවඳක් තියෙනවා ගයිස් ආ. චියර්ස් දාගමු මේක. වාව් ගයිස් වාව්. නූල් පරාටා. අපි ටිකක් දාගමු. ගයිස් බීෆ් කරි එක. වාව්. පෙපර් බීෆ් එකක් ආ. පෙපර් ටේස්ට් එක සෝල්ට් පෙපර් නියමට ඇඩ් වෙලා තියෙනවා. මාරම ටේස්ට් එකක් තියෙනවා ඒකේ. අපි try කරමු ගයිස්. එග් මසාලා එක. වාව්. Cheers guys. Wow. මල්ල super ආ. Guys, first time in Sri Lanka. ආ ඒකේ සුවඳ අපේ අම්මත් ගෙදරදී මේ වගේ මේ ටේස්ට් එකට මේ සුවඳට මොනවා හරි පොඩි කෑමක් හදලා තියෙනවා. මට ඒකේ නම නම් මතක නෑ. නමුත් මේක පිස්සුවක් ආ. මේ ටේස්ට් එක මේ සුවඳ පිස්සුවක් වෙයි. අපි try කරමු ගයිස් මේක. ගයිස් අපි මේක try කරන්නේ ඝී පරාටත් එක්ක. ඊට කලින් අපි මේක මෙන්න මේ විදිහට කඩලා බලමු guys. Wow guys, look at this. Hot hot. Wow guys. Wow. Try කරමු ඝී පරාටක් එක්ක. ආ. Wow. Vizhinjam chicken නා. මේක ශ්‍රී ලංකන් ෆස්ට් ටයිම් ආ. First time in Sri Lanka. Wow. ආ, Vizhinjam chicken. Cheers මචං. ඔව්. நல்ல සුපර් කා. ගයිස් මේක තමයි තවා ෆ්‍රයි ෆිෂ් එක. මැඩ් මන්ච් එකේ ස්පෙෂල් එක මේකත්. හරිද? අපි try කරමු කොහොමද කියලා.. Guys, look at this guys. Wow, wow, wow. Wow, මාරම soft ආ. Guys, look at this guys. Look at this. Wow. Guys, look at this guys. Wow. Cheers මචං ආ. දුන්නු ඇඹුල් නම් නියමයි ආ. Try කරමු මේකත් එක්ක. Cheers මචං. Wow. වෙනස්ම එක්ස්පීරියන්ස් එකක්. നല്ല සුපර් රහ. දැන් මෑඩ් මංච් එකේ මේ කේරළ ෆිෂ් කරි එකක් ඇවිල්ලා තිනවා. හොට් හොට් එක ඇවිල්ලා තියෙන්නේ guys ආ. හොට් පොට් එක ඇවිල්ලා තියෙන්නේ. Guys, look at that. Wow. Very nice ah. Very beautiful guys. මේක විවෘත කරපුවාම ආපු සුවඳ. Guys, අපි try කරමු ආ. මේකත් ඒගොල්ලෝගේ ස්පෙෂල් ෆිෂ් කරි එකක්. Guys, මේ කරි එක white color. බලමු try කරලා. පොඩ්ඩක් දාමු. අපි try කරමු මෙන්න මේකත් එක්ක. Cheers. ෂා මේක පොඩි ළමයින්ට උනත් හොඳටම කන්න පුළුවන් ස්පයිසි ටේස්ට් එක මාරම ලෙවල් ආ. වාව්. මිල්කි ටේස්ට් එකක් එන්නේ. චියර්ස් මචං. වාව්..